සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන සීලම දෙනාට විජේ TV YouTube නාලිකාව නරඹන සියලු දෙනාට. ඉතින් අද ගෙනාවේ අලුත්ම වීඩියෝ එකක්. මේ වීඩියෝ වල අනිවාර්යෙන් වැදගත් වෙයි කියලා හිතනවා. කොහොමද අපි ඔයාලගේ මොබයිල් ෆෝන් එක වතුරට වැටුනොත් එහෙම කොහොමද ඒක බේරගන්නේ කියලා කතා කරන්නේ. ඉතින් ගොඩක් දුරට මොබයිල් එක වතුරට වැටුණා කියන්නේ මොබයිල් එකයි පාවිච්චි කරන්න බැරි තත්ත්වයකටපත් වෙනවා අනිවාර්යයි. රයිට් අද මම ගෙනාව මොබයිල් එකක්. මේ මොබයිල් එක මම දැන් අර වතුරකට දාලා තිරිවෙලා මේ මොබයිල් එක කොහොමද ආයමත් ක්‍රියාත්මක කරන්න හදාගන්නේ කියලා අද කතා කරනවා. මෙන්න මම ගෙනාව මොබයිල් එක. මේ මොබයිල් එක මේ ඔන් එකේ තියෙන මොබයිල් එක. මොබයිල් එකට කරනවා. ඉතින් මේ මොබයිල් එක දැන් වතුරට දානවා. වතුරට දාලා අපි ඊට පස්සේ මේ මොබයිල් එක වතුරෙන් අරගෙන ගත්තට පස්සේ මොකද්ද කරන්න කියලා අපි කියනවා. එතකොට එහෙම අපි මේ මොබයිල් ෆෝන් එක වතුරෙන් අරගත්ත පස්සේ මේ විදිහට මේ ස්ටෙප් ටික කරොත් එහෙම ඔයගොල්ලෝ අනිවාර්යෙන් පුළුවන් වෙනවා මේ මොබයිල් එක නැවතත් තිබ්බටපත් කරගන්න. අපි දැන් බලමු මේ කොහොමද ඒක කරන්න අපි කියලා. ඉතින් තව විශේෂ කාරණා මතක් කරන්න ඕන. මෙහෙම ඔයගොල්ලෝ අත්දැක බැලීමක් කරන්න නම් මොබයිල් එක වතුරට දාන්න එපා. මොකද මේක හදිස්සි අවස්ථාවදී ඔයගොල්ලෝ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන දම මේ වීඩියෝ අරන් ආවේ. ඉතින් ඒක නිසා මේ ඔයගොල්ලෝ එක්ස්පීරියන්ස් කරන්න යන්න එපා. නමුත් හදිස්සි අවස්ථාවල මෙන්න මේ ස්ටෙප් ටික ක්‍රියාත්මක කරන්න. එතකොට අනිවාර්යෙන් ඔයාලගේ මොබයිල් එක නැවතත් අතරපත් කරන්න පුළුවන් හැකියාවක් තිබෙනවා. මේ වීඩියෝ මම හිතනවා මේක අපි ඔක්කොටම වැදගත් වෙයි කියලා. මොකද මේ දවස්වල මොබයිල් ෆෝන් එක කියන්නේ අද ලංකාවේ තියෙන ලෝකේ හැමතැනම මොබයිල් ෆෝන් එකක් පාවිච්චි නොකරන කෙනෙක් නැති ගානට පත්ලා දෙන. ඉතින් ඒ හින්දා ඒක අත්‍යවශ්‍ය භාණ්ඩයක් කියලා තියෙන්නේ. මේ දවස්වල විශේෂයෙන් මතක් කරන්න මේ COVID-19 වසංගතයත් එක්ක ගොඩක් දුරට මේ මොබයිල් ෆෝන් භාවිත කිරීමට ළමයින් තුරුලා දෙනවා. මොකද ඒක හේතුව තමයි එක Zoom තාක්ෂණය මගින් ඒගොල්ලොන්ගේ අධ්‍යාපනයට සඳහා ක්ලාසස් නැති නිසා. ඉතින් බොහෝ වෙලාවට මේන්ටෙනන්ස් සංස්ථාවක වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ වෙන්න පුළුවන් උඩ සාක්කුවේ ෆෝන් එකක් දාගෙන අවස්ථාවක ඔයගොල්ලෝ මේ මොකක් හරි වැඩක් කරන්න පාත් වෙන ලාවට මේ ෆෝන් එක වතුර වැටෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඉතින් ඒ වගේම උඩ ළමයිමුත් මේ මොබයිල් ෆෝන් භාවිත කරන නිසා ඒගොල්ලෝ අදිමුත් මේක මේ වතුරකට වැටිලා මේ වගේ ඩැමේජ් එකක් වෙන්න පුළුවන් සම්භාවිතය වැඩි නිසා මේක අනිවාර්යයෙන්ම වැදගත් වෙයි හිතන්නේ. ඒකයි මම මේ වීඩියෝ කරන්න ආවේ. මේ කාලේ අනිවාර්යෙන් වටිනා වීඩියෝවක් හිතනවා. ඉතින් අපි බලමු මේ මොබයිල් ෆෝන් එක වතුරකට වැටුනොත් අපි කොහොමද මේක යථාර්ථයට අත් කරගන්නේ කියලා. දිගටම වැඩි සිටින්න විජේ TV YouTube නාලිකාවත් එක්ක මේ වගේ වැදගත් වීඩියෝ තමයි මගේ YouTube channel එකෙන් ගෙන්න බලන්න බලාපොරොත්තු වෙන විතරම. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. මේකේ මේ ස්ටෙප් එක මම කියලා දෙනවා. වීඩියෝ යන්න කලින් මතක් කිරීමක් කරන්න තියෙනවා. විජේ TV YouTube නාලිකාව තාමත් ඔබ subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම දකුණු පැත්තේ තියෙන bell icon එක all press කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙමොත් එimhe ඔයගොල්ලන්ට මගේ අලුත් වීඩියෝස් දාපු සෑහෙන ඔබට නැරඹීමේ හැකියාව තිබෙනවා. ඉතින් එහෙනම් වැඩි කතාවක් ඕනේ නැහැ. අපි දැන් වීඩියෝ එකට යමු. ඔයාලට පේනද මගේ අතේ මේ මොබයිල් එක තියෙනවා. ඉතින් දැන් මම වතුරට දාන්න හදන්නේ මේක. ආවත් දැන් පේනවා මම මේ ස්විච් ඔන් කරලා වැඩ කරන ෆෝන් එක. ඒක ෆෝන් එකේ තියෙනවා. ඉතින් මම දැන් මේක වතුරට දාන්න හදන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. අපි දැන් මොබයිල් එක වතුරට දාන්න හදන්නේ. 1 2 3 I'll go 1 2 3 4 5 6 7 8 9 10 වතුර යන්නේ සාමාන්‍ය අපිට වතුර ෆෝන් එක ගන්න ඕන. රයිට් අපි දෙවෙනි ස්ටෙප් යනවා. මොකද ගන්න බලමු. අපි දැන් දෙවෙනි ස්ටෙප් ඉන්නේ. අපි ටැග් කරලා ගන්නවා. දැන් මේ වගේ මේ ටික කරව ගන්න ඕන. බැටරිය මේ ටික කරව ගන්න ඕන. කිසිම වෙලාවක කලබල වෙන්න එපා. කලබල වුණොත් මේ වැඩේ කරගන්න අමාරුයි. ඒගොල්ලෝ ටැග් කරලා වෙලා කෑකෝ ගහලා දුවල කරලා වැඩක් නැහැ. ඉස්සරම ඒක නිසා අපි මුලින්ම කරන්න ඕනේ මම මේ ටික නම් ළඟ තියාගත්ත ගෙනල්ලා මෙන්න මේ සිම් එක පන්න ගන්නවා මේ විදිහට ආකාරයට. සිම් එක පැත්තෙන් තිබුණා වගේ මේ බැටරි පන්න ගන්නවා. සමහර ෆෝන් වල මෙහෙම මේවා මේ සීල් වෙනවා ෆෝන්. ඒ ෆෝන් වලට මේ වැඩේ කරන්න බෑ. ඉතින් සීල් වෙන්නේ නැති බැටරිය සිම් ඔක්කොම පන්න ගන්න පුළුවන් ෆෝන් වලට තමයි මේක කරන්න පුළුවන්. මම දැන් බැටරිය පන්න ගත්තා. මේක මොකද ගත්තා? ගැද්ද ගත්තා. දැන් මෙන්න මෙහෙම තියෙනවා.
තියලා අපිට ඔබට තියෙනවා නම් ඇත්තටම ඔබට තියෙනවා නම් වැකුම් ක්ලීනර් එකක් වැකුම් එකෙන් අපිට මේ තියෙන වතුර ටික ඔක්කොම ඇබ්සෝර් කරන්න පොඩ්ඩක් අල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ හෙයාර් ඩ්‍රයර් නම් පාවිච්චි කරනවා කිසිම වෙලාවක හෙයාර් ඩ්‍රයර් පාවිච්චි කරොත් මේ තියෙන සියුම් සර්කිට් වලට විනාශ වෙන්න පුළුවන්. මොකද ඒක හෙයාර් ඩ්‍රයර් එකේ තියෙන හීට් එකට මේවා ඔක්කොම මේ පරිපත ඔක්කොම විනාශ වෙන්න පුළුවන් ඉඩ තියෙන නිසා ඒක නිසා මේ හෙයාර් ඩ්‍රයර් එක අල්ලන මම අනුමත කරන්නේ. ඔබට පුළුවන් වැකුම් එකක් තියෙනවා නම් මේ ඒ වැකුම් එක අල්ලලා මේ වතුර ටික ඉවත් කරන්න. දැන් මෙන්න මේ විදිහට ඉස්සරම කරන්න ඕනේ මේ වගේ කලව ගන්න. ෆෑන් එකක් තියෙනවා ෆෑන් එක ඇතුළට ගැටලුවක් නැහැ. බලමු ඊළඟට මොකද කරන්න ඕනේ කියලා. රයිට් මට ඇත්තටම හෙයාර් ඩ්‍රයර් එකකුත් නැහැ මේකුත් නැහැ මේ වෙන රූපාංගි උන්නේ මම ඒ වෙනකොට පිරිසුදු කරන මේ ආකාරයට පිරිසුදු කරනවා. පිරිසුදු කරලා අපි සිම් එක කරන් ඔලුවට දෙන්න පුළුවන්. රයිට් මේ පිරිසුදු කරලා ඉවරලා අපිට මේ වගේ මේ බෑග් එකක් හොයනවා. නැත්නම් මේ බෑග් එකක් නැත්නම් ඔබට පුළුවන් උකට shopping bag එකම පාවිච්චි කරන මේ වෙලාවට හැටියට කියුම් දෙයක් ගන්න ඕනනේ. අපිට මේ වගේ බෑග් වලක ඉන්න වෙලාවක් නැහැ. ඉතින් මේක බැටරිය මේක මේ විදිහට දානවා. මේක අවශ්‍ය නැහැ. මේක අපිට වෙනම ගන්න පුළුවන්. මෙන්න මේ වගේ හොඳට මේක සීල් වෙන්න ඕනේ. ගන්නවා කරලා සීල් වෙන්න ඕනේ. මේ වගේ බෑග් කඩවල ගන්න දෙන නමුත් මේ හදිස්සි අවස්ථාවල මේක බෑග් එකද නැති වෙන්න පුළුවන්. මේ ඉඳලා මේ ඔයගොල්ලෝ shopping bag එකක්ම පාවිච්චි කරලා ප්‍රශ්නයක් නැහැ ඒක. දැන් මේක හොඳට සීල්ලා තියෙන්නේ. බලමු අපි ටෙස්ට් මොකද කරන්න ඕන කියලා මේකට. රයිට් අපි දැන් මේ වගේ මේ හාල් එකක් ගන්න ඕනේ. හාල් කිලෝයක් හෝ දෙකක් හෝ නැත්නම් ඔයගොල්ලෝ විතර හාල් මල්ලක් තියෙන්න පුළුවන්. ඒ හාල් මල්ලට මේ තියෙන හාල් අපි මේ හාල් මල්ලට මේක හාල් මල්ලට අතුරු දාලා ඉවරලා මෙන්න කවර් කරලා ඉවරලා දැන් කවර් කර ගන්නවා. කවර් කරලා මේක හොඳට ගැට ගහලා ඉවරලා right ඔන්න ගැට ගහලා මේක තියනවා දවස් දෙකක් මෙහෙම ඉතින් හාල් මල්ල ෆෝන් එක තියනවා කියන්නේ ඉතින් ඕනේ නැහැ. ඒක කතා කරලා මොකද ෆෝන් එකක් නැතිුණා කියන්නේ දවස් දෙකක් පැය භාගයක් ෆෝන් එකවත් ඉන්න බැරිවත් තියෙන්නේ නේද? තත්ත්වය ඇටි බලනකොට ඕන කෙනෙකුට ඉතින් නමුත් තමන්ගේ මොබයිල් එක බේර ගන්න නම් මේ වැඩේ කරන්න වෙනවා. right මේ දවස් දෙකකට පස්සේ මම මේ ෆෝන් එක එකට ගන්න. ඉතින් බලමු මොකද වෙලා දෙන්නේ කියලා. බලමු. වැඩේ හරි ගියොත් කොට මම හිතනවා හරි ළඟ කොට. right මේ ආකාරයට ෆෝන් එක තියෙනවා. right දැන් අපි මේක අයමත් විදිහටම හයි කරන්න හදන්නේ. මේක හදානවා බැටරියත් බැටරිය මෙහෙම කරනවා. right මේක සරි කරගන්නවා. දැන් බලමු අපි මේක ඔන් කරලා කොහොමද වෙන්නේ කියලා. right අපි දැන් මේ සුදානම් මේක පරිවර්තයට සම්බන්ධ කරන්න කොහොමද බැටරිය වැඩ කරනවා කියලා බලන්න. දැන් මම ඕපන් කරලා තියෙන බැටරිය ප්ලග් කරලා තියෙනවා. කරන්නේ බලමු දෙන්නේ කියලා. udah banget ya baterai charge වෙනවා. right අපිට පුළුවන් මේ ෆෝන් එක charging වෙන පස්සේ ඔන් කරලා බලන්න.
මේ අපිට දැන් පේන්නේ මේක දැන් charge කරලා ඉවරයි. ෆෝන් එක දැන් අපිට මේ on කරන්න හදන්නේ. බලනවා ෆෝන් එක on කරලා. අපිට වෙන දැන් ෆෝන් එක දැන් වැඩ කරනවා. සියලු දේ වැඩ කරනවා. ඉතින් ඔබට මේ අද ගෙනාවේ මේ වගේ අවස්ථාවක සරලව අපි කරන්න ඕන ට්‍රික්ස් ටිකක් තමයි මේ ගෙනාවේ. නමුත් සමහර අවස්ථාවලට ඔබට මේ වෙඩියෙන් කරගන්න නොහැකි වෙන්න පුළුවන්. මොකද ඒ වගේ අපේ ෆෝටෝෂොප් එකකට ප්‍රෙපරේෂන් ලබා දෙන්න. අවසානයේ මම කතා කරලා කියන්න උත්සාහ කරන ඔබට මේක අත්දැක බලන්න එපා. ඉතින් හදිසි අවස්ථාවක මේ විදිහට කරලා ඔයාලගේ ෆෝන් එක බේර ගන්න පුළුවන් නම් ඒක තමයි මම ලබන හතුට එහෙනම් අදට සමුගට යෑමට වෙලාව ඇවිත්. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. නම් ඔබ සැමට සුබ දවසක් වේවා. Thank you for watching Vijay TV.